ප්‍රධාන ආහාරය වත් ඒවට තමුසෙලා වස්සේ විස දැම්මම මිනිසුන්ට මොකද වෙන්නේ කියලා කවදාවත් හිතලා දිනාද? සල්ලි ගැන හිතනාට වඩා මෙලො
වා අයයි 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 සර කන කන අයියෝ අපි තමුල්ලා සේරම අත්තරන් ගොඩ ගන්න ගංගා අරාබුදේ ගියාද ඔව් ඔව් ගියා ගියා බය නැතුව එළියට එන්න කවුද ලින්ඩන් කියන්නේ මම තමයි ලින්ඩන් ඇයි හාල් ලොන්ද හාල් හාල්